ඔයාගේ නම මොකක්ද? මගේ නම ඉන්දික ගමගේ. ඔයාගේ ජොබ් එක මොකක්ද? මම දැන් අවුරුදු 10ක් පමණ මෝටර් රථ කාර්මික ශිල්පියෙක් කියලා වැඩ කරනවා. ඔයාට වීසා හම්බ වෙලා තියෙන්නේ කොහෙටද? මට ඔස්ට්‍රේලියාවට වීසාවක් හම්බ වුණා. කොච්චර කාලයක් ගියාද ඔයාට මේ වීසෙක ලබා ගන්න? වීසෙක ප්‍රොසෙස් කරන්න සාමාන්‍යයෙන් මම ડોකියුමන්ට්ස් ඔක්කොම දීලා මාසයක් වගේ ඇතුළත වීසෙක වුණා. මේක 482 කැටගරි එකේ අවුරුදු 4ක වීසෙකක්. මේ වීසකෙන් ඔයාට විතරයිද යන්න පුළුවන්? නෑ මේකෙන් මගේ ෆැමිලි එක ඔක්කොරම යන්න පුළුවන්, වයිෆ්ට බබාට. නමුත් මේ වෙලාවේ යන්නේ මම විතරයි. ගිහිල්ලා පොඩි කාලයකට පස්සේ මම ඒගොල්ලෝ ගන්න ප්ලෑන් කරලා තියෙනවා. මොන රටටද ඔයාට වීසා හම්බුනේ? ඔස්ට්‍රේලියාවට හම්බුනේ. ඔයාට ඉන්ටර්විව් ෆේස් කරන්න උනාද වීසා ලබා ගන්න? මේකෙදි මම ඉන්ටර්විව් කීපයකට ෆේස් කරා. Zoom එකෙන් ෆේස් කරා, ඊට අමතරව ප්‍රැක්ටිකල් සෙෂන් දෙකක් තිබ්බා. ඔයාට අපේ මේ වර්ල්ඩ් වයිඩ් වීසා එකෙන් මොන වගේ සේවාවක්ද ලැබුණේ? ඇත්තට මම මේ වීසක මෙහෙට එන්න කලින් මම තැන් කීපයකට ගියා, අවුරුදු ගානක් ට්‍රයි කරා. බට අන්තිමේදී මට දැනගන්න ලැබුණා ශ්‍රමිලා ගැන. ඉතින් මෙහෙට ආයෙන් පස්සේ මුලින්ම මාත් එක්ක ඉනිෂියලි කතා කරා. කතා කරලා ප්‍රොසෙස් එක කිව්වා. ඉතින් ડોකියුමන්ට්ස් දීලා මාසයක් වගේ සුළු කාලයක් තුල ඉතා ඉක්මනින්ම වීසක ප්‍රොසෙස් වුණා. ස්ටාෆ් එකත් ගොඩක් මහන්සිලා වැඩ කරා. ශ්‍රමිලාත් සෑහෙන උදව් කරා. අන්තිමේදී මට වීසක ඊයේ ලැබුණා. ඔයාට මොනා හරි වංචාවක් හරි අසාධාරණයක් හරි වුණාද මේ වර්ල්ඩ් වයිඩ් වීසා ආයතනයේ? නෑ, කිසිම අසාධාරණයක් වංචාවක් සිද්ධ වුණේ නෑ. මුලින්ම කතා කරගත්තු විදිහටම ප්‍රොසෙස් එක ඉවර වෙනකම්ම ඒ විදිහටම වැඩේ සාර්ථක වුණා.